හෙලෝ කොහොමද හැමෝටම ගොඩක් කට්ටිය මගේ කලින් වීඩියෝ එක බලලා තිබ්බ බැංකොක් ටුවර් එක ගැන මම දාපු part 1 වීඩියෝ එක. ඒකේ ගොඩක් අය ප්‍රශ්න අහලා තිබ්බ ටුවර් එකට ගිය prices කොහොමද කියලා inbox එකත් message දාලා තිබ්බ. සමහරු comments වල බැනලත් අහලා තිබ්බා. ඒ නිසා මට හිතුණා සම්පූර්ණ detail ඇතුව වීඩියෝ එකක් දාන්න. මේකේ වීඩියෝ clips වල නම් තියෙන්නේ අපි දෙන්න එහෙම ගත්ත වීඩියෝ clips තියෙන්නේ. මම මේකේ විස්තර ටික කියාගෙන යන්නම්. අපි මුලින්ම trip එක plan කරන්න පටන් ගත්තේ ජූනි හරි ජූලි හරි. ඒකෙදී අපි බැලුවා ටිකට් ප්‍රයිසස් කීයද අපිට යන්න පුළුවන් කාලය මොකද්ද යන්න හොඳම කාලය තමයි බැංකොක් වලට නොවැම්බර් වලින් පස්සේ නොවැම්බර් දෙසැම්බර් ජනවාරි පෙබ්‍රුවරි හැබැයි ඒ වෙනකොට ටිකක් ගාණ වැඩි වෙනවා ඔක්තෝබර් වල ටිකක් වහිනවා හැබැයි ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ වහිනවා කියන එක ඒ නිසා අපි ඔක්තෝබර් වලට ට්‍රිප් එක ප්ලෑන් කරා මුලින්ම අපි ආයේෂියා ටිකට්ස් බැලුවා අනිත් එයා ලයින් වල ටිකට්ස් ප්‍රයිසස් බැලුවා හැබැයි ගොඩක් වෙනස් ගාන ශ්‍රී ලංකන් හරි තායි ආවෙස් හරි යනවනම් ඒ නිසා අපි ආයේෂියාවලම යන්න තීරණය කරා එතකොට එක්කෙනෙක්ට ටිකට් ප්‍රයිස් එක උනේ ලක්ෂයක් කියන්නේ අපි ටිකට් එක බුක් කරනකොටම එතන තියෙනවා අපිට පැකේජ් එකක් සිලෙක්ට් කරන්න මීල් එකක් සීට් එක බුක් කරන්න පුළුවන් මං හිතන්නේ ලගේජස්නුත් කිලෝ 20 පික් කරන්න පුළුවන් මට මතක විදියට ඒ ඔක්කොම ඉන්ක්ලූඩ් කරලා තමයි ලක්ෂයක් වෙන්නේ නැත්නම් මං හිතන්නේ 80ක් 90ක් වගේ යනකොට ටිකට් එකක් බුක් කරන්න පුළුවන් ඒකත් මං හිතන්නේ තව ගොඩක් කලින් අපි බුක් කරනවා නම් 60ට 70ටත් බුක් කරන්න පුළුවන් අපි බුක් කරේ මාස දෙකක් වගේ තියෙන නිසා අපිට ඒ ලක්ෂයක් ගියා අර පැකේජ් එකත් එක්කම එහෙම සීට් බුක් කරේ නැත්නම් කෑම මීල් එක බුක් කරේ නැත්නම් අපිට සීට් එක හම්බෙන්නේ චෙක් ඉන් වෙනකොට රැන්ඩම්ලි එතකොට අපිට අපි දෙන්නට එක ළඟ හම්බෙන්නේ නැති වෙන්න පුළුවන් වින්ඩෝ සීට් එකක් හම්බෙන්නේ නැති වෙන්න පුළුවන් ඒක ෂුවර් නැති නිසා අපි කලින්ම බුක් කරද්දිම සීට් එක බුක් කරා සහ මීල් එකත් අපිට කලින් අපිට එතන මෙනු එක පෙන්නනවා බුක් කරන වෙලාවට එතකොට අපිට නිදහසේ අපි කැමති එක බුක් කරන්න පුළුවන් ඊළඟට මේ මීල් එක අපිට හම්බෙන වෙලාවට වතුර බෝතලයක් ෆ්‍රී හම්බ වෙනවා එහෙම නැත්නම් ඕගොල්ලන්ට වෙන්නේ ෆ්ලයිට් එක ඇතුළතදී සල්ලි ගෙවලා මීල් එකක් ගන්න බඩගිනි වුණොත් බඩගිනි වෙන්නේ නැත්නම් පැය 3:00ට ඕනෙත් නෑ කෑම. එහෙම තමයි උනේ. එතකොට අපිට ෆ්ලයිට් එක තිබ්බේ රෑ 11යි කාලට. අපි එතකොට 8යි කාල වෙනකොට බණ්ඩාරනායක එයාපෝට් එකට ගිහිල්ලා එතන චෙක් ඉන් වෙලා ඒ වැඩ ටික කරගත්තා. හරි ඊළඟට මම කියන්නම් අපි DMK එයාපෝට් එකෙන් බැස්සට පස්සේ කරන දේවල් ටික. ඒක ඔයාලා දන්නවා සාමාන්‍ය විදිහට ඉමිග්‍රේෂන් එකෙන් එළියට ඇවිල්ලා ලගේජ් එක කලෙක්ට් කරගෙන ඊට පස්සේ අපි එතකොට උදේ කොහම හරි අපි යනකොට 4:00 5 වගේ වුණා ලගේජ් කලෙක්ට් කරගෙන ඉවර වෙනකොට ඒගොල්ලන්ගේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක පටන් ගන්නේ උදේ 6න් පස්සේ හැබැයි ඊට අමතරව ඔයගොල්ලන්ට මෙට්‍රෝ ලයින් එක තියෙනවා යනවා නම් එයාපෝට් රේල් ලින්ක් කියලා ARL කියලා රෙඩ් ලයින් එක ඒක යන්නත් පුළුවන් බැංකොක් වලට හැබැයි මං හිතන්නේ ඒකේ ගාණ වැඩි අපි බැලුවා ගාණ ඔප්ෂන් තුනම එයාපෝට් රේල් ලින්ක් එකේ කියන්නේ ට්‍රේන් එකේ යනවද ටැක්සි එකක් දාගෙන යනවද එහෙම නැත්නම් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ඒ කියන්නේ බස් එකේ යනවද කියන එක ඒ තුනම ගාන බලනකොට අපිට ලාභම ක්‍රමය තමයි බස් එකේ යන එක හැබැයි ඉක්මනටම යන්න පුළුවන් මං හිතන්නේ ටැක්සියක් දාගත්තොත් ඒතකොට අපි 4ට එළියට ආවම අපිට 5 වෙනකොට බැංකොක් සිටි එකට යන්න පුළුවන් හැබැයි මෙට්‍රෝ එකේ ගියත් මං හිතන්නේ ඒ වගේ ඉක්මනට යන්න පුළුවන් හැබැයි බස් එක ටිකක් අපි ඉන්න ඕන 6 වෙනකම් බස් එක පළවෙනි බස් එක එනකම් සහ ඒක ටිකක් හිමි يعني අර තරම් වේගෙන් යන්නේ නැහැ. ඒක තමයි පරක්කු වෙන එක තමයි ප්‍රශ්නයකට තියෙන්නේ නැත්තම් පහසුකම් සහ ප්‍රයිස් එක බලනකොට මට හිතෙන්නේ බස් එක තමයි හොඳ කියලා. ඒ නිසා අපි උදේ 5 ඉඳන් 6 වෙනකම් එයාපෝට් එක ඇතුලේ නිකන් ඉඳගෙන හිටියා. ඉඳගෙන ඉඳලා එපාර අපි 6 වෙනකොට බස් එයාපෝට් එකෙන් එළියට බැහැලා දකුණු පැත්තට හැරුණාම ටිකක් දුර යනකොට තියෙනවා චුට්ට දුරක් යනකොට තියෙනවා බස් ස්ටෑන්ඩ් එකක්. එතන A1 ඉඳන් A4 වෙනකම් බස් නවත්තනවා. එතකොට එතන බෝඩ් එකක් ගහලා තියෙනවා ඕගොල්ලන්ට යන්න ඕන. ඒ කියන්නේ ඔයාලගේ හොටෙල් එක තියෙන පැත්ත බැලුවම ඒ ප්‍රදේශයට කියන නම එතන ගහලා තියෙනවා. එතකොට ඒක අනුව ඒ පැත්තට ඕගොල්ලන්ට යන්න පුළුවන් සහ Google Map එකේ දැම්මට පස්සේ ඕගොල්ලන්ට පේන්නනවා යන්න ඕන බස් එක මොකක්ද කියන එක. බස් එකේ අංකේ. එතකොට ඒකේ ගියාම හරි. එතකොට අපි 6:00 වගේ වෙනකම් මං හිතන්නේ අපි එතන බලන් හිටියා බස් එක එනකම් A3 බස් එක. ඒ බස් එකේ තමයි අපිට යන්න තිබ්බේ. අපි ඒ බස් එකේ බැංකොක් සිටි එකට, ඒ කියන්නේ අපේ හොටෙල් එක ළඟම හෝල්ට් එකෙන් බහින විදියට තමයි අපි ගියේ. ඒකට අපිට ගියා බාත්
50ක් එක්කෙනෙක්ට බාත් 50ක් මම බාත් වලින් ප්‍රයිසස් කියන්නම් මොකද රේට් එක වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට ඒක LKR වලට හරව ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රෆ්ලි ගත්තොත් රුපියල් 10ක් වගේ වෙනවා බාත් එකක් කියන්නේ. ඒ කියන්නේ බාත් 50ක් වෙනවා එක්කෙනෙක්ට ටිකට් එක. එතකොට අපි දෙන්නට බාත් 100යි රුපියල් 1000ක් වගේ තමයි ගියේ. බැංකොක් සිටි එකට අපේ හොටෙල් එකට යන්න. අපි හිටපු හොටෙල් එක තමයි ග්‍රෑන්ඩ් ඇල්පයින් හොටෙල් එක ප්‍රතුනම් කියන ඒරියා එකේ තියෙන්නේ. ඒ හොටෙල් එක 3 ස්ටාර් හොටෙල්ස් පොඩි කාමර. හැබැයි එච්චර ඒක කාමරේ සයිස් එක හිතන්න දෙයක් නැහැ. මොකද අපි වැඩි වෙලාවක් හොටෙල් එක ඇතුලේ රැඳෙන්නේ නැහැ. අපි සාමාන්‍ය රෑ 10ට 11ට හොටෙල් එකට එනවා. ආයුධ 4ට එළියට බහැලා යනවා. ඒ නිසා හොටෙල් එක එච්චර ලොකුවට හිතන්න හොඳ නැහැ. හොටෙල් එකේ දවස් 4ට චාර්ජස් තමයි 39000ක් අපි දෙන්නට ඩබල් රූම් එක බ්‍රෙක්ෆාස්ට් මුකුත් නැතුව. ඔයාලට තව ටිකක් හෙව්වොත් ඊට වඩා අඩු ගානට හොඳ හොටෙල් එකක් හොයාගන්න පුළුවන් වෙයි. මම රෙකමෙන්ඩ් කරන්නේ ඔයගොල්ලෝ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් යූස් කරනවා නම් ටැක්සි නැතුව මුළු ජර්නි එක පුරාවටම හොටෙල් එක තෝරගන්න බස් හෝල්ට් එකකට හරි මෙට්‍රෝ ස්ටේෂන් එකකට හරි ළඟින්ම තියෙන හොටෙල් එකක් තෝරගන්න. මම මේ දාපු වීඩියෝ ක්ලිප්ස් ටිකේ තියෙන්නේ අපි ප්ලෑන් කරපු දවසේම හවස කරපු දේවල් ටික. දවල් පොඩ්ඩක් shopping ගියා shoes බලන්න. ඊට පස්සේ රෑ ගියා කවුසාන් කියන ස්ට්‍රීට් එකට ස්ට්‍රීට් ෆුඩ් කන්න. මෙතන එක જાතියේ ස්ට්‍රීට් ෆුඩ් වර්ග තියෙනවා. ඔයගොල්ලන් try කරන්න පුළුවන්. හැබැයි අපිට එච්චර සෙට් වෙන්නේ නැහැ ඒකේ තියෙන දේවල්. ඊට අමතරව මෙතන ෆුට් මසාජ් තියෙනවා. එක අලුත් දේවල් තියෙනවා එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. අපි මෙතනට ගියත් හොටෙල් එකේ ඉඳන් බස් එකේ ඒක හරියම ලේසි ක්‍රමයක් බස් එකේ යන එක. හැබැයි ටිකක් වෙලාව යනවා. මට හිතෙනවා ඒජන්සි එකක් through book කරගෙන එනවට වඩා අපි තනියම book කරගෙන යන එකේ පොඩි ෆ්‍රීඩම් එකක් තියෙනවා කියන එක. ඒක ඉතින් ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් කොහොමද කියලා. ඔයගොල්ලෝ try කරලා බලන්න තනියම book කරන්න පුළුවන්ද කියන එක. හැබැයි ගෲප් එකක් නැතුව ඔයාලා දෙන්න විතරක් හරි ඔයා තනියම හරි travel කරනවා නම් ගොඩාක් පරිස්සම් වෙන්න ඕන. පුළුවන් නම් travel insurance එකක් දාගෙන එන්න. ඒ අතරේ අපි මෙන්න ටුක් රයිඩ් එකක් එක්ස්පීරියන්ස් කරා. අපි දෙන්න ආසාවට ඒක එකපාරක් ගියාට ආයෙ නම් ගියේ නෑ. මොකද ඒගොල්ලෝ මාරම ස්පීඩ් එකකින් ඒක ඩ්‍රයිව් කරන්නේ. ඒ නිසා ටිකක් බය හිතුණා අපිට යන්න ඒකේ. මේ ඩීටේල්ස් වලට අමතරව ටුවර් එකේ ඊටු ඩීටේල්ස් ටික අරගෙන මම තව වීඩියෝස් අරගෙන එන්නම්. ඕගොල්ලන්ට මේකේ මොනවා හරි අහන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න. Thank you හැමෝටම bye bye.